මේක නම් පිස්සුවක්. හැම තැනම මාළු පාන්. මරු. යාළුවනේ මම ෂෝට් ඊට්ස් ලෝකෙට ඇවිල්ලා ඉන්නේ. මම දැන් මේ යන්නේ ලොකු රෝල්ස් එකක් ඇතුලෙන්. රෝල් එක ඇතුලෙන් ගියාම මතු වුණේ මෙහෙට. මෙහෙ පිරිලා තියෙන්නේ රෝල්ස් වලින්. අර ගලන්නේ සෝස් ගඟක්. අපි රෝල්ස් එකක් කාලම ඉමු. යාළුවනේ මේ තියෙන්නේ උළුඳු වඩේ වලින් හැදුණු කුළුණක්. පේනවට වඩා මේ කුළුණ උසයි. මම දැන් ඉන්නේ උළුඳු වඩේ කුළුණ ඇතුලේ. මේ පේනවනේ බිත්ති පවා හැදිලා තියෙන්නේ උළුඳු වඩේ වලින්. කුළුණ උඩට ආවම අපිට බලා ගන්න පුළුවන් අහස උඩ පාවෙන උණුම උණු පරිප්පු වඩේ. මම මේ පරිප්පු වඩේ එකක් උඩ නැගලා ඊළඟ තැනට යන ගමන් මේ තියෙන්නේ පේස්ට්‍රි වලින් හැදුණු කැලෑවක්. මේ තියෙන ගස් පවා පේස්ට්‍රි වලින් තමයි හැදිලා තියෙන්නේ. මේ තියෙන පේස්ට්‍රි වලින් එකක් කෑවම බඩ පිරෙන තරමටම ලොකුයි. සැරම සැර ෂෝට් ඊට්ස් ටිකක් කෑවට පස්සේ අනිවාර්යයෙන්ම තේ එකක් බොන්නම ඕනේ. ඊළඟ වීඩියෝ එකෙන් තවත් දවසක හම්බෙමු.